මේක තමයි අපේ මේ ඩිරෙක්ට් PVC බටර් ලයින් එක. මේක තමයි වතුර එන්නේ. ඒකට අපි දාලා මෙතනින් දාලා තියෙනවා අඟලෙන් භාගෙට දාලා මෙතනට මෙහෙම කරලා ෂොකට් කරගෙන මෙතනට මෙන්න මේක තමයි මේ කරාමේ. මේක රුපියල් 60 ගාණක් උනේ. මේවා මේ පැත්තට PVC එකට හයි කරන්න පුළුවන් විදිහට ත්‍රෙඩ් එක තියෙනවා. මේ පැත්තට හයි කරන්න පුළුවන් විදිහට මේ වගේ පොඩි ගැජට් එකක් තියෙනවා. ඒක බටේ බස්සලා ඇදෙන්නේ නැති වෙන්න. මේක රුපියල් 50ක් හරි 60ක් හරි වගේ ගාණ උනේ. අර මං කිව්ව ඩ්‍රිපර් එක මේක තමයි. බටේ විදලා මෙහෙම ඩ්‍රිපර් එක ගලවන්න පුළුවන් මේ. මේක තමයි, මේක පැයකට ලීටර් 4ද කොහෙද? ඔව්. මේක උනේ රුපියල් 28ක්. මේක මෙතනින් මේ පොඩි කෑල්ලක් තියෙන්නේ. මේ උල්ලක්. ඕක විදලා මේ විදලා නෙමෙයි, මෙහෙම තියලා තද කරාම මේ වදිනවා. ඕක ඇතුලේ චූටි මේ කරකොල ත්‍රෙඩ් එකෙන් කරකොල අයින් කරන්න පුළුවන්. අයින් කරාම ඇතුලේ චූටි ෆිල්ටරයක් තියෙනවා. ඒ ෆිල්ටරේ මං අයින් කරලා තියෙන්නේ. අර එතකොට ෆ්ලෝ එක, වතුර ෆ්ලෝ එක නිකන් අර පොඩි එකෙක් චූ කරනවා වගේ ගහ මුලට වැටෙනවා. ඒ විදිහට හදමු.